කන්ද මත ඇති මාතර කෑම කඩේ වෙත පැමිණි ඔබව සාදරයෙන් පිළිගනිමු. ඔයා පල්ලෙහාටද යන්නේ? වැස්සොත් රෙදි ටික ගන්න. හාද? ලක්ෂාන් හුත්තෝ. උඹ තමා මාව බඩ කළේ. දැන් මේ දරුවා බාරගනින් පකයෝ. අපි මේ ගිනි අවුවේ ඔට්ටු වෙන්නේ බත් කටක් කන්නනේ මහත්තයෝ. අන්න අරහෙ ඊශ්‍රායලේ ඉරානේ කියලා ගන්නවා. අපි වගේ කුඹුරක් කොටපන් එක්කෝ. කවුරු මොනවා කිව්වත් ජීවිතේ විඳින්න සල්ලි ඕන බං. අන්දරේ සහ ඔහුගේ පුතා වැලි කනවා. මේ දෙන්නට පිස්සු හැදිලාද? අපි යන්නේ දන්සල්. අපිත් එනවා පන්සල්. බොන කොල්ලෝ 1000ක් අතරේ නොබොන කොල්ලෝ රත්තරන්. රණසිංහ මහත්තයෝ. මේ කැරිතඩිය කිසි වැඩක් කරන්නේ නෑ. ගොම තැඹ ගැහුවා වගේ අර මහත කෙල්ල ළඟ වාඩි වෙලා පුටුව රත් කරලා ගෙදර යනවා. මට කන්න දෙනවා නම් මට බොන්න දෙනවා නම් මොන කෙංගෙඩියද තව ඕන කරන්නේ?.